ඔගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ට්‍රැකර් මයින්ඩ්ස් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මෑතකදී මගේ channel එකේ මම වීඩියෝ එකක් දැම්මා web application සිංහලෙන් කියලා වීඩියෝ එකක්. ඉතින් ඒකට හොඳ views ප්‍රමාණයක් තිබුණා. ඒ වගේම හොඳ ප්‍රචාර තිබුණා. ඒකත් එක්ක මම කල්පනා කරා application සම්බන්ධ තව වීඩියෝ එකක් ඉස්සරහට අරන් එන්න ඕන කියලා. ඉතින් ඒකේ plan එකක් විදිහට තමයි mobile application කියන මේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට අරන් එන්නේ. web application සිංහල කියන වීඩියෝ එක ඔයගොල්ලෝ බලන්න කැමති නම් ඔයගොල්ලෝ බලපු නැති වීඩියෝ එකක් නම් මම උඩින් කාඩ් එක විදිහට දාන්න, end screen එකෙත් දාන්න, description එකෙත් දාන්න. ඔයගොල්ලන්ට පුළුවන් ඒක ගිහලා බලන්න. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරමු mobile application ගැන සිංහලෙන්. ඉතින් mobile application එකක් කියන්නේ මොකක්ද කියලා මම අහුවොත් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් කියයි mobile application එකක් කියලා කියන්නේ අපේ මේ තියෙන smartphone වල run වෙන application එකක් කියලා. ඔව් ඒක හරි. හැබැයි ඊට වඩා ඒක විග්‍රහ කරන්න පුළුවන් මෙන්න මේ විදියට. අපිට කියන්න පුළුවන් mobile application එකක් කියලා කියන්නේ යම්කිසි software part එකක්, ඒ කියන්නේ software components වලින් හැදුණු application එකක්. ඒක වැඩ කරන්නේ wireless computing devices වල. ඉතින් ඒතකොට මේක smartphone එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අනිත් ඕනම handheld device එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අතේ අරගෙන plum desktop ඔය වගේ handheld computers මේ වගේ දේවල් වල run වෙන එකක් වෙන්න පුළුවන්. ඉතින් සරලවම කියනවා නම් අපේ අතේ අරන් යන device එක run වෙන application එකකට තමයි මේ mobile application එකක් කියලා කියන්නේ. මොකද මේ mobile වල විතරක් නෙමෙයි tab වල මේ වගේ දේවල් වලට run වෙන නිසා. ඊළඟට mobile application වැඩ කරන OS ගැන අපි කතා කරොත් එහෙම ප්‍රධාන වශයෙන්ම OS දෙකක් තමයි මේ වෙනකොට mobile application development වලදී consider කරන්නේ. ඒ තමයි Android සහ iOS. හැබැයි දැන්ට අවුරුදු කීපයකට කලින් Windows කියන OS එකත් යම් කිසි ප්‍රමාණයකට ජනප්‍රිය වෙලා තිබුණා. ඉතින් ඒතකොට Windows OS එක තිබුණා, තව BlackBerry OS එකක් ඊට කලින් තිබුණා. ඒවට application develop වුණා. නමුත් මේ වෙනකොට විශේෂයෙන් market එකේ application develop වෙන්නේ මේ Android සහ iOS කියන OS දෙකට. ඉතින් මේ දෙකම mobile OS දෙකක්. ඒතකොට අපි හැමෝම දන්නවා මේ application අපිට download කරගන්න පුළුවන්. ඒ OS එකට අදාළව ඒගොල්ලෝ දීලා තියෙනවා දැන් Android නම් Play Store, iOS නම් App Store. මේ වගේ stores වලින් අපිට මේ application ලේසියෙන්ම download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් Android වගේ application එකක් අපිට ඕනනම් APK එක, ඒ කියන්නේ setup එක අපිට පුළුවන් අපේ phone එකට අපේ phone එක storage එකට දාලා එතනින් install කරන්න උනත් පුළුවන්. ඉතින් මේ විදිහට අපි application අපේ phones වලට install කරගන්නවා. ඊට අපි පොඩ්ඩක් මේ application වල development පැත්ත ගැන කතා කරොත් එහෙම ඉස්සර අපි application develop කරනකොට අපිට අනිවාර්යයෙන්ම Android සහ iOS පිළිබඳ හොඳ දැනුමක් තියෙන්න ඕනේ. මේ application develop කරන්න මේ Android කියන platform එක ගැන හොඳ දැනුමක්, ඒ වගේම iOS කියන platform එක ගැන හොඳ දැනුමක්, Swift language එක ගැන දැනුමක්, Java ගැන දැනුමක්, මේ වගේ දේවල් අපිට ඕන වුණා අපි මේ mobile application එක develop කරනවා නම්. නමුත් දැන් තත් ඊට වඩා පොඩ්ඩක් වෙනස්. අපි development කියන්නේ අපි application වර්ග ගත්තොත් මේ development කරන එක අදාළව අපි application වර්ග ගත්තොත් එහෙනම් mobile application වර්ග අපිට ඒක බෙදන්න පුළුවන්. එක application වර්ගයක් තමයි native applications කියලා කියන්නේ. ඉතින් native application කියන එක ගත්තොත් එහෙම ඒක කෙලිම mobile OS එක target කරලාම හදපු application එකක්. මේක හදන්නේ mobile OS එකකට, ඒ වගේම run වෙන්නේ mobile OS එකම තමයි. අනිත් application උත් mobile OS එක තමයි run වෙන්නේ. ඒ වුණාට දැන් development process එක ගැන කතා කරනකොට මේක mobile OS එක target කරලා ඒ native විදිහටම හදපු application. ඉතින් මේවා එතකොට ගොඩක් customize කරන්න පුළුවන්, අලුත් features add කරන්න පුළුවන්. මේ වගේ native විදිහටම ඒ user ට native අත්දැකීමක් දෙන්න පුළුවන් application තමයි මේ native application කියලා කියන්නේ. ඊළඟට තව application වර්ගයක් තියෙනවා hybrid apps කියලා. මේ hybrid application කියන එක පොඩ්ඩක් native වලට වඩා වෙනස්. මේකත් run වෙන්නේ phone එකකම තමයි. හැබැයි මෙතනදී ඇත්තටම වෙන්නේ අර native කියන components නෙමෙයි අපිට මේ application එකේ දකින්න ලැබෙන්නේ. ඒ වගේ application එකකදී අපිට ලැබෙන්නේ web app එකක්. ඒ කියන්නේ web app එකක් native app එකක් විදිහට හැසිරීමක් තමයි එතනදී වෙන්නේ. අපි එක native app එකක් විදිහට දැක්කට ඇත්තටම මේ native app වල තියෙන ඒ feel එක web app එකකින් අපිට ලැබෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් අපි ඔයා Android phone එකක් තියෙනවා නම් ඔයාට iOS phone එකක් තියෙනවා නම් සමහරලාට ඔයා ඒකේ බටන් එකක් ප්‍රෙස් කරනකොට ඔයාට ඒකේ feel එකක් තියෙනවා. ඒ කියන්නේ ඒකේ opacity එක එහෙම වෙනවා. එතකොට ඒකත් එක්ක පොඩ්ඩක් අර අපි touch කරනවා කියලා අපිට දැනෙන්න ඒකෙදී අපිට පොඩි visual effect එකක් තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් මේ native hybrid application වල නැහැ. ඉතින් hybrid app එකකදී හැම වෙලාවෙම වෙන්නේ web component එකක් phone එකට හරියන විදිහට, එහෙම නැත්නම් ඒ device එකට හරියන විදිහට run එක තමයි මෙතනදී වෙන්නේ. ඉතින් hybrid application එකකදී විශේෂයෙන්ම use වෙන්නේ HTML, JavaScript, CSS. මොකද ඒක native features හරි native feel එකක් හරි දෙන එකක් නෙමෙයි නිසා ඒකට මේ mobile OS target කරලා එහෙම develop කරන language ඕන වෙන්නේ නැහැ. ඊළඟට තුන්වෙනි විදිහට අපිට කතා කරන්න පුළුවන් progressive web apps. මේක ඇත්තටම ෆෝන් එකකින් ගියාට පස්සේ මොබයිල් ඇප්ලිකේෂන් එකක් තරනවා රෙස්පොන්සිව් වෙලා හරියටම අපේ ස්ක්‍රීන් එකට ෆිට වෙලා
මොබයිල් ඇප් එකක් විදිහට යූස් කරන්න පුළුවන් තත්ත්වයටම වැඩ කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් විදිහට. ඉතින් මේක අර අපි කතා කරපු නේටිව් ඇප්ලිකේෂන් නෙමෙයි. මේක ඇවිල්ලා වෙබ් ඇප් එකක්. ඉතින් වෙබ් ඇප් එක මොබයිල් එකට හරියන විදිහට ඇඩ්ජස්ට් වෙලා ඒ දේවල් එක්ක වැඩ කරන ඇප් එකකට තමයි මේ ප්‍රොග්‍රෙසිව් වෙබ් ඇප් එකක් කියලා කියන්නේ. එතකොට කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් මම ඔයට කලින් JavaScript අපිට වැදගත් වෙන්නේ කොහොමද කියලා කතා කරපු වීඩියෝ එකේදී කතා කරා React Native වගේ ඇප්ලිකේෂන්. ඇත්තට මේ React Native කියන එක completely native application එකක් කියලා කියන්නත් බෑ, completely hybrid application එකක් කියලා කියන්නත් බෑ. හැබැයි මේ ගොඩක් බර native පැත්තට. ඒකට හේතුව තමයි මේකෙදී අපි develop කරන්නේ JavaScript base කරගෙන React Native විදිහට උනාට මේකෙදී generate වෙන්නේ ඇත්තටම iOS වලට Android වලට convert වෙලා ඒ අදාළ application එකක්. ඉතින් මෙතනදී 100%ක්ම native components නැති වුණත් ගොඩාක් native components මේනකොට ඇවිල්ලා අපිට ඒකේ native feeling එකක් කියන්නේ ඇත්ත mobile app එකක feeling එකක් user දෙන්න පුළුවන් තරමටම මේ application සාර්ථකයි. ඉතින් ඒක නිසා ඒ ගොඩක් බර native application පැත්තට ඒක තමයි React Native කියලාත් කියන්නේ. ඉතින් ඊළඟට development process එක ගත්තොත් මේක ඇත්තටම normal software එකක් develop කරනවා හා සමානයි. අපිට දැන් මෙතනදී web app එකේ web application development එකේදී මම කතා කරා front end සහ back end. user දකින browser එකේ දකින දේ සහ ඒක back end එකේ ඒක කොහොමද වැඩ කරන්නේ කියලා මම ඒක ගොඩක් සරලව පැහැදිලි කරා. ඉතින් මේකෙදිත් ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ. නමුත් මේකෙදි front end එක කියලා කියන්නේ අපි මේ S2කට දකින app එක. අපේ phone එකේ අපේ tab එකේ ඒ mobile device එකේ run වෙන app එක. ඉතින් මේ app එක මොකක් හරි අපි හිතමුකෝ native විදිහට develop කරපු app එකක් කියලා. ඉතින් native විදිහට develop කරපු app එකේ ඉතින් buttons තියෙනවා. එතකොට UI එකක් තියෙනවා. ඒ වගේ user interaction ගන්න පුළුවන් විදිහට app එක හදලා තියෙනවා. නමුත් ඔයා හිතුවොත් දැන් උදාහරණයක් විදිහට අපි හිතමු form එකක්. මේ form එක fill කරනකොට මේක web app එක හා සමානයි. ඔයා mobile phone එකෙන් mobile app එකේ වගේ form එක fill කරනකොට ඔයා ඔක්කොම details add කරාට පස්සේ ඔයා button එක click කරනවා. මේ බට්න ක්ලික් කරට පස්සේ අපිට මේ ඩේටා ටික අරන් ගිහිල්ලා අපේ ඩේටාබේස් එක සේව් කරන්න ඕනේ. ඉතින් එතකොට ඔයාලට තේරෙන දෙයක් තමයි මොබයිල් ඇප්ලිකේෂන් වලටත් බෑක් එන්ඩ් එකක් තියෙනවා කියන එක. මොකද ඩේටාබේස් එකත් එක්ක ගනුදෙනු කරන නම් මොකක් හරි සර්වර් එකක අපේ බෑක් එන්ඩ් එක තියෙනවා. ඉතින් මේකත් වෙබ් ඇප්ලිකේෂන් එකක් සමානව ඒ වගේම අපිට ඩේටාබේස් එක යූස් කරන්න පුළුවන් SQL ඩේටාබේස් එකක්, MongoDB ඩේටාබේස් එකක්, එහෙම නැත්නම් cloud database එකක්. මේ වගේ දේවල් cloud database ගොඩක් මම හිතන්නේ මොබයිල් ඇප්ලිකේෂන් වලට යූස් කරනවා. ඒ පහසු නිසාම ඉතින් මේ වගේ දෙයක් යූස් කරන්න පුළුවන් ඔයගොල්ලෝගේ ඒ අදාළ data store කරන්න, data retrieve කරන්න මේ වගේ දේවල් වලට. ඊට අමතරව දැන් ඔය React Native වලදී වගේ අපිට පුළුවන්කම තියෙනවා device එකේ storage එකම memory එකක් يعني database එකක් විදිහට යූස් කරලා අපේ පොඩි data store කරන්න. ඉතින් ඒක එච්චර සාර්ථක ක්‍රමයක් විදිහට මම දකින්නේ සාමාන්‍ය ඔය username එකක් ඒ වගේ පුංචි දෙයක් store කරන්න. ඉතින් ඒ වගේ storage එකක් අපිට යූස් කරන්නත් පුළුවන්. එකට කියන්නේ async storage එක. ඉතින් async storage එක use කරන්නත් පුළුවන් React Native වලදී වගේ අපේ මොන හරි data එකක් store කරන්න අපි database connection එකක් හදන්න නැත්තම්. හැබැයි සරලවම අපි කියනවා නම් complete mobile application එකකටත් front end එක විදිහට application එකත් back end එක විදිහට ඒ අදාළ back end එක ලියපු language එක, ඒතකොට database එක මේ දේවල් connect වෙලා අර මං කලින් web application එකේදී කතා කරපු විදිහටම ඒ process එක විදිහටම data process වෙලා, data save වෙලා, data retrieve වෙලා මේ විදිහට මේ වැඩේ වෙනවා. ඉතින් මේක ඩිවලොප් කරන්න ගන්න process එකත් අපි සාමාන්‍ය software එකක් ඩිවලොප් කරන්න ගන්න process එකත් සමානයි. අපි මුලින්ම requirements ටික මොනවද කියලා දැනගන්නවා. ඊට පස්සේ මේක ඩිවලොප් කරන්න plan කරනවා. plan කරාට පස්සේ designing part එකට එනවා. ඉතින් මේ designing part එකේදී UI මොනවද, මොන featuresද, කොහොමද UI UX සම්බන්ධව කොහොමද වැඩ කරන්න ඕනේ. මම UI UX සම්බන්ධව වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් මම card එකේ දාන්න, ඒකත් බලන්න. එතකොට මේ UI UX මොකද මොබයිල් ඇප්ලිකේෂන් එකේදී මේ UI UX කියන එක ගොඩක් වැදගත්. ඒකට හේතුව අපිට තියෙන්නේ පොඩි ඩිවයිස් එකක්. කියන්නේ අපිට තියෙන්නේ ඇත්තටම පොඩි ඉඩක්. ඒ පොඩි ඉඩේදී අපිට ඒ ඇප්ලිකේෂන් එකේ අදාළ ෆීචර්ස් ටික කම්ප්‍රෙස් කරලා, ඒ කියන්නේ පොඩි ඉඩකදී පොඩිවට අපිට ඕන ෆීචර්ස් ටික ලස්සනට යූසර්ට කිසිම ප්‍රශ්න නැතුව යූස් කරන්න පුළුවන් විදියට සහ යූසර් ෆ්‍රෙන්ඩ්ලි වෙන විදියට. ඒ කියන්නේ යූසර්ට ලේසියෙන්ම ඒ ෆීචර්ස් හොයාගන්න පුළුවන් විදියට අපි ඒ UI එක ඩිසයින් කරන්න ඕනේ. මොකද මෙතනදී UI එක ෆේල් වුණොත් එහෙම ඔයාගේ මුළු ඇප්ලිකේෂන් එකම ෆේල් වෙනවා. ඔයා හිතන්න උදාහරණයක් විදිහට ඔයා හදන ඇප්ලිකේෂන් එක අපි හිතමු රිමයින්ඩ් ඇප් එකක් කියලා. ඉතින් යූසර්ට ගිහිල්ලා රිමයින්ඩ් එකක් ලේසියෙන්ම දාගන්න තේරෙන්නේ නැත්නම්, ඒක ලේසියෙන් එඩිට් කරගන්න ඩිලීට් කරගන්න තේරෙන්නේ නැත්නම් ඔයාගේ ඇප් එක ෆේල්. ඉතින් මෙතනදී මේ UI කියන එක ගොඩක් වැදගත් වෙනවා. මොකද අපි අර PC එකකදී වෙබ්සයිට් එක වගේ නිකන් අර අපිට ලොකු ඉඩක් මෙතනදී නැහැ. මේ මෙතනදී ඉඩ කම්පැක්ට් වෙලා තියෙන්නේ. ඉතින් කම්පැක්ට් වෙලා තියෙන එකත් එක්ක අපිට සමහර දේවල් හැමදේම එළියට පේන්න තියන්න බෑ. මොකක් හරි බටන් එකක් ක්ලික් කරාම
ඩිස්ප්ලේ වෙන්න මේ වගේ කම්ප්‍රෙස් කරලා හදන්න වෙනවා. ඉතින් මේ හදන එකත් එක්ක අපි UI එක හරියටම ඩිසයින් කරන්න ඕනේ. ඒ යූස් කරන යූසර්ට කිසිම ප්‍රශ්න නැතුව මේ ඇප් එක යූස් කරන්න පුළුවන් වෙන්න. ඉතින් ඩිසයිනින් ෆේස් එකෙන් පස්සේ normal software development වගේම developing phase එක එනවා. මෙතන තමයි ඉතින් ඔයා develop කරන app එක ඔයා කලින් plan කරගත්ත විදිහට native application එකක් විදිහට develop කරනවද එහෙම නැත්නම් hybrid app එකක් විදිහට යනවද? මොකද progressive web app එකක් නම් සාමාන්‍යයෙන් ඉතින් mobile application development වලට පාවිච්චි කරන්නේ නැහැනේ. මේ දෙකෙන් කෝකද යන්නේ කියලා. ඉතින් hybrid app එකත් එච්චරම දැන් එහෙම සාර්ථක නැහැ. ඒක පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඊට වඩා ලේසියෙන්ම ඔය React Native වලින් වගේ මේ native behavior දෙන applications develop කරන්න පුළුවන් නිසා. ඉතින් මේ developing phase එකේදී application එක develop කරනවා, ඊළඟට test කරනවා. testing phase එකේදී අපි ඇත්තටම user කෙනෙක් test කරනවා සමානව device වල මේ application එක test කරනවා. ඊට පස්සේ අපිට මොකුත් bugs හම්බෙන්නේ නැත්නම් මේක අපිට production එකට යවන්න පුළුවන් තත්ත්වය දෙනවා නම් අපි deployment එක කරනවා. ඉතින් මේ විදිහට තමයි මේ application development phase ටික සරලව ගත්තොත් අපිට කතා කරන්න පුළුවන්. ඉතින් මේ හැම phase එකකට ඊට වඩා මේක describe කරලා කතා කරන්න පුළුවන්. මමට වුණාට සරලව ඕනම කෙනෙක්ට කියන්නේ අලුතෙන් එන කෙනෙක්ට දැනගන්න තමයි මේක කියන්න ඕනේ. මෙන්න මේ විදිහට කරන්න කියලා. තව mobile application එක කතා කරනවා නම් අපි මේක develop කරනකොට අපිට හැකියාව තියෙනවා මේ ඇත්තටම අපේ device එකේ කියන්නේ අපේ mobile device එකේ මේක run කරලා බලන්න. development phase එකේදී අපිට මේක development app එකක් විදිහට අපේ device එක run කරලා ඒ ඇත්ත behavior එක බලන්න, ඒ ඇත්ත feel එක ගන්න. ඉතින් ඒකත් එක්ක ඇත්තට මේ ගොඩක් mobile application development කියන එක මම නම් දකින්නේ ගොඩක් fun part එකක්. ඒක අපි web app එක develop කරනකොට ඇත්තටම fun. මොකද ඒක අපේ handheld device එකේ අපි එදිනදා use කරන phone එකේ අපිට දාලා අපේ development process එක අපිටම බලා ගන්න පුළුවන්. ඉතින් web app එකට වඩා අපි එතනදී හිතන්න ඕන දේවල් ප්‍රමාණය නම් වැඩි UI එක පැත්තෙන් හැම. ඒ වුණාට mobile application ඇත්තටම web application වලට වඩා ගොඩක් famous. ඒකට හේතුව ගොඩක් දෙනෙක් mobile එක use කරනවා. ඉතින් ඒකත් එක්ක මේ අපි ඔය හදන application එක web app එකක් විදිහට හදනවට වඩා mobile app එකක් විදිහට එළියට දුන්නොත් මම හිතන්නේ ඒක ගොඩක් සාර්ථකයි. ගොඩක් විශ්සක ඇතුළට ඒක යව ගන්නත් පහසු වෙයි. මොකද දැන් අද කාලේ ගත්තොත් එහෙම smartphone එකක් සාමාන්‍යයෙන් නැති කෙනෙක් නැත්තරම්. ඉතින් smartphone ගැන ලොකුවට එහෙම ලොකු දැනුමක් නැති කෙනෙක්ට උනත් මේ YouTube වගේ app එකක් use කරන්න පුළුවන්කම තියෙනවා. ඔයගොල්ලෝ දැකලා ඇති වයසක කෙනෙක් වුණත් දැන් සාමාන්‍ය YouTube ගිහිල්ලා වීඩියෝ එකක් බලන්න පුළුවන් තත්ත්වය තියෙනවා. ඉතින් ඒ වගේ කෙනෙක්ට mobile app එකක් use කරන්න ඉගෙන ගන්න හරිම ලේසියි. නමුත් ඒ වගේ කෙනෙක්ට web application එකක් use කරන්න තියෙන chance එක ගොඩක් අඩුයි. ඉතින් මේ දෙකම ඇත්තටම වැදගත්. මේ දෙකම හොඳ field එකක්. ඇත්තටම දෙකම ඉගෙන ගන්න එක තමයි මම හිතන්නේ සාර්ථකම විදිය. ඉතින් මේ දෙකම ඉගෙන ගන්නවා නම් මම අර කලින් වීඩියෝ එකේදී කිව්වා වගේ ඔයගොල්ලන්ට පුළුවන් React Native වගේ language එකක් master කරලා ඔයාලට mobile application එකක්, ඔයාලට web application එකක්, ඒ වගේම back end එකට Node.js, PHP මේ වගේ දේවල් භාවිතා කරලා MySQL, MongoDB වගේ database එකක් එහෙම නැත්නම් cloud database එකක් use කරලා ඔයාලට complete full stack developer කෙනෙක් වෙන්න පුළුවන් web application පැත්තෙනුත් mobile application පැත්තෙනුත්. ඉතින් මට මේ වීඩියෝ එකේදී සරලව කතා කරන්න ඕන වුණේ mobile application එකක් කොහොමද develop වෙන්නේ, මොන වගේද mobile application development කරනකොට අපි දකින දේවල්, අපි කරන දේවල්, මොන වගේද ඒ development process එක, මොන වගේ application ද වර්ග විදිහට ගත්තොත් අපිට බලන්න පුළුවන්. මෙන්න මේ වගේ සරල දේවල් ටිකක්. මම හිතනවා ඔයා මේකට අලුත්ම කෙනෙක් නම් මේ වීඩියෝ එකෙන් යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වැය කරපු කාලෙට data ප්‍රමාණයට මම හිතනවා සාධාරණයක් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් like එකක් දාන්න, ඔයාගේ අදහස් පහළලා comment box එකේ comment කරන්න, යාළුවොත් එක්ක මේක share කරගන්න. එහෙනම් ගිහින් එන්නම් තවත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.